ඉතින් කොහොමද පිට රටවල් වල ඉන්න ඔයාලටත් ලංකාවට ටක් ටක් ගාලා සල්ලි යවන්න තියෙන හොඳම ක්‍රමය මොකක් කියලාද හිතාගෙන ඉන්නේ. ඉතින් පිට රටවල් වලදී සල්ලි ගස් වලින් කඩන්නේ නෑනේ. සල්ලි හම්බ කරන්න ගොඩක් මහන්සි වෙනවා. ඒ වගේම ලංකාවේ ඉන්න ඔයගොල්ලන්ගේ පවුලේ අයට වගේම මුළු ලංකාවම ගත්තත් විදේශ විනිමය කියන එක බොහොම වටිනවා. ඉතින් මේ විදිහට ටක් ටක් ගාලා යවන්න පුළුවන් ක්‍රමයක් හොයනකොට ඔයගොල්ලෝ සලකලා බලන්න ඕනේ කරුණු ගණනාවක් තියෙනවා. මේක යවන්න කොච්චර පහසුද? කොච්චර ඉක්මනකින් ලංකාවට යනවද? මේක විශ්වාසවන්තද? කොච්චර ගාස්තුවක් අය කරනවද? ඉතින් ඔය කාරණා ඔක්කොම සම්පූර්ණ කරලා ඔයගොල්ලෝ සල්ලි දානකොට ඒකට ගාස්තුවක් ගන්න නැතුව අතට ගාණක් දෙනවා නම් ඒක කොහොමද? කොටිම කියනවා නම් ඩොලර් 30ක්ම අතට හම්බ වෙනවා සල්ලි යවුවොත්. ඉතින් කතාව තමයි මෙහෙම සල්ලි යවන්න ඔයාටත් ඕන නම් තෝරගන්න ඕනේ ටක් ටක් ගාලා සල්ලි යවන්න ටක් ටක් නෙමෙයි ටැප් ටැප් සෙන්ඩ්. Play Store හෝ App Store හරහා ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. ඔබේ විස්තර එකතු කරලා ගිණුම නිර්මාණය කරන්න. ඉතින් එතනින් කෙලින්ම ඔයාට සල්ලි යවන්න පුළුවන් මිනිත්තුවක් ඇතුළත ලංකාවට යනවා. මේකේ මනි ට්‍රාන්ස්ෆරින් ෆී එකක් ගාස්තුවක් අය කරන්නේ නෑ. පළවෙනි වතාවට ඔයගොල්ලෝ ඕස්ට්‍රේලියාවේ ඉඳලා යවනවා නම් ඩොලර් 30ක්ම ඔයාට හම්බ වෙනවා. ඔයාගේ අතට හම්බ වෙනවා. මේ වෙනකොට ලක්ෂයකට අධික ප්‍රමාණයක් මේක පාවිච්චි කරනවා. ඉතින් හැමතිස්සෙම මේකෙන් යවුවොත් ග්‍රේට් රේට්ස් තමයි හම්බ වෙන්නේ. ඔයාට යවන්න කලින් බලා ගන්න පුළුවන් රේට් එක ඇප් එකෙන්. ඒ වගේම මේ ටැප් ටැප් සෙන්ඩ් කියන්නේ ලංකාවේ මහා බැංකුවෙන් අනුමත කරන ලද ආයතනයක්. ඉතින් රටවල් බර ගානක ක්‍රියාත්මක වෙනවා. එතකොට මම අර කිව්වා ඔයාට අතටත් සල්ලි හම්බ වෙන ස්පෙෂල් ප්‍රොමෝෂන් එක තමයි මේ ඇප් එක පාවිච්චි කරලා ඔයා මුල් වරට සල්ලි යවනකොට යකාගේ වැඩ කියන නම ටයිප් කරන්න ප්‍රෝමෝ කෝඩ් එකක් හැටියට. ඒ කෝඩ් එක ටයිප් කරාම ඔයා ඕස්ට්‍රේලියාවේ නම් ඉන්නේ ඔයාට ඩොලර් 30ක් හම්බ වෙනවා අතට සල්ලි යවද්දි. UAE ඩිරාම් 25ක් හම්බ වෙනවා. කැනඩා වල නම් ඉන්නේ කැනඩියන් ඩොලර්ස් 20ක් හම්බ වෙනවා. යුරෝ සෝන් එකේ තියෙන කන්ට්‍රීස් වලට යුරෝ 10ක් හම්බ වෙනවා. යුනයිටඩ් කින්ග්ඩම් නම් පවුන් 10ක් හම්බ වෙනවා. යුනයිටඩ් ස්ටේට්ස් නම් 20ක් හම්බ වෙනවා USD. දැන් ටැප් ටැප් කරන්න, සෙන්ඩ් කරන්න. ඇප් එක යූස් කරන එක හරිම පහසුයි. ඉතින් ආයි කතා කර කර ඉන්න දෙයක් නෑනේ. එතකොට ටක් ටක් ගාලා සල්ලි යවන්න නම් ටක් ටක් නෙමෙයි ටැප් ටැප් සෙන්ඩ්.